YouTube අලුතෙන් පටන් ගන්න කට්ටියන්ට මෙන්න මේ පැය 4000 කියන්නේ මහා කරදරයක්. ඇත්තටම මේක සම්පූර්ණ කරගන්න අපිට අමාරුද? ඇත්තටම කොහොමද මේක ලේසියෙන්ම සම්පූර්ණ කරගන්නේ? සමහර channel වල වීඩියෝ 200යි, වීඩියෝ 300යි, වීඩියෝ 100යි මෙන්න මේ විදිහට වීඩියෝ දාලා තියෙනවා. ඒ වුණාට watch hours තාම සම්පූර්ණ වෙලා නැහැ. ඉතින් අර වීඩියෝ වෙනුවෙන් ගත කරපු කාලේ ඔයා මහන්සි වුණ මහන්සිය ඒව අපරාධෙද? නෑ අද සූදානම් ඔයාලට කියලා දෙන්න පරණ වීඩියෝ වලින් කොහොමද watch hours 4000 සම්පූර්ණ කරගන්න කියලා. දැන් කෙනෙකුට ප්‍රශ්නයක් එන්න පුළුවන් මේ වැඩේ කරන්න ෆෝන් එකෙන් පුළුවන්ද? අමතරක් මොන හරි ඕනද? අන්න ඒ වගේ ප්‍රශ්න එනවා නේද? ඇත්තටම ඔයාලට මේක ෆෝන් එකෙන් පුළුවන්. ඒ වගේම ඔයා ඉන්ටර්නෙට් යන්න භාවිතා කරන ඕනම දෙයකින් PC එකකින් ලැප්ටොප් එකකින් මෙන්න මේ වගේ ඕනම දෙයකින් මේ වැඩේ ලේසියෙන්ම කරගන්න පුළුවන්. අපි අදත් ප්‍රශ්නේ විශ්ලේෂණය කරමු. ඔයා මේ වෙද්දී YouTube එකට වීඩියෝ දාලා තියෙනවා. සමහර විට වීඩියෝ 100ක් 200ක් ඊට වඩා වැඩි වෙන්න පුළුවන්. ඒත් watch hours සම්පූර්ණ නැති ඇයි? අනේ දන්නවද උත්තරේ? views නැති හින්දා. එහෙනම් අපි හදන්නේ පරණ වීඩියෝ වලට views ගන්න. ඇත්තටම මේක කොහොමද කරන්නේ? ඔයාගේ YouTube ස්ටුඩියෝ එහෙම නැත්නම් YT ස්ටුඩියෝ එකට යන්න ගිහිල්ලා බලන්න. හැමදාම views 1 2 හරි එන වීඩියෝ වල තියෙන ලක්ෂණේ මොකක්ද කියලා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් ඒ වීඩියෝ දැනටමත් රෑන්ක් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ ඔයාට views එන වීඩියෝ ඔයාගේ ඔඩියන්ස් එකට පෙන්නනවා. අන්න පෙන්නන හින්දා ඒගොල්ලෝ ටච් කරනවා, වීඩියෝ එකට එනවා, views එනවා. ඒ හරහා watch hours ඔයාට සම්පූර්ණ වෙනවා. ඉතින් අර පරණ වීඩියෝ වලටත් ඒ වැඩේ වුණා නම් අන්න හරි. ඔයාට වැඩේ ලේසි නේද? එහෙනම් කොහොමද මේක කරන්නේ? අපි බලමු. මෙන්න මේ තියෙන්නේ මට views එන වීඩියෝ එකක්. ඉතින් මේ views එනවා කියන්නේ හැමදාම views 1 2 හරි මේ වීඩියෝ එකට එනවා. ඉතින් කෙනෙකුට ප්‍රශ්නයක් එන්න පුළුවන් මෙන්න මෙහෙම. දැන් ඔය වැඩේට ඇප් මොන හරි ඕනද? ඒ කියන්නේ ෆෝන් එකෙන් පුළුවන්ද? අපි මොනවද කරන්න ඕනේ? හරි බය වෙන්න එපා. වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න පැහැදිලිව කියලා දෙන්නම් මේ වැඩේ කොහොමද ලේසියෙන් කරගන්නේ කියලා. හරි මේ තියෙන්නේ දැනටමත් views 1 2 හරි එන වීඩියෝ එකේ ඇනලිටික්ස් එක. ඔයාලට පේනවා ඇති වීඩියෝ එකේ views ගිහිල්ලා තියෙන ප්‍රමාණය. ඒ වගේම ඔයාලට මෙන්න මෙතන බලන්න පුළුවන් මේක රෑන්ක් වෙලා තියෙන්නේ කීයටද මේක රෑන්ක් වෙලා තියෙන්නේ කියලා. හරි ඉතින් ඕක මොකක්ද? හරි මේක මෙහෙම බැලුවට පැහැදිලි වෙන්නේ නැහැ. දැන් යමු views ඇවිල්ලා නතර වෙච්ච වීඩියෝ එක ඇනලිටික්ස් වලට. මේ තියෙන්නේ ඒකේ ඇනලිටික්ස්. ඔයාලට පේනවා ඇති ඒකේ views ඇවිල්ලා තියෙන ප්‍රමාණය. ඇයි දැන් views අඩු වෙලා තියෙන්නේ? අපි දැන් මේ දෙකම ගමු. එක පැත්තක තියෙනවා views එන එක, අනිත් පැත්තේ තියෙනවා views එන්නේ නැති එක. බලන්න මේ දෙකේ හොඳ වෙනසක් ඔයාලට පේනවා ඇති. බලන්න මේ views එන වීඩියෝ එකේ views ඇවිල්ලා තියෙන ප්‍රස්ථාරේ ඒකේ නිල් පාටින් තියෙන්නේ උඩින් ගිහිල්ලා තියෙනවා නේද එකක්. එක ඉරක් උඩින් ගිහිල්ලා තියෙනවා. පල්ලෙහා තියෙනවා නේද ලා පාටට. පේනවද ඔයගොල්ලන්ට? අන්න ඒ ඉරට වඩා හැම වෙලේම මේ views යන වීඩියෝ එකේ නිල් පාට ඉර ඉහළින් තියෙන්නේ. එතකොට views එන්නේ නැති එකේ බලන්න. අර ලා පාට ඉරට වඩා පහළින් තමයි ඒ වීඩියෝ එකට views ඇවිල්ලා තියෙන්නේ. දැන් ඔයාලට පැහැදිලිද වැඩේ? පැහැදිලි කොහෙද? ඔයා කිව්වේ ඉරිවල කතාවන්නේ. හරි මං තව ගොඩක් ඔයාලට මේක පැහැදිලි කරන්නම්. මේ ලාපාට ඉරෙන් පෙන්නන්නේ YouTube එක කියනවා ඔයාගේ මෙන්න මේ වෙලාවට මෙච්චර views ප්‍රමාණයක් ඔයාගේ වීඩියෝ එකට එන්න ඕනේ කියලා. නමුත් ඔයාගේ වීඩියෝ එකේ ඇවිල්ලා තියෙන්නේ ඊට වඩා අඩු ප්‍රමාණයක්. YouTube එක කියනවා මේ වෙලාවේ views 100ක් ඕනේ. ඒ වුණාට ඔයාගේ වීඩියෝ එකට ඇවිල්ලා තියෙන්නේ views 10යි. ඉතින් YouTube එක තව ටික වෙලාවකින් කියනවා මෙන්න මේ වෙලාව ඔයාගේ වීඩියෝ එකට views 200ක් ඇවිල්ලා තියෙන්න ඕනේ. ඒ වුණාට ඔයාගේ වීඩියෝ එකට views තියෙන්නේ 30යි. ඉතින් YouTube එක කියන ගානට ඔයාගේ වීඩියෝ එකට views එන්නේ නැහැ. ඉතින් YouTube එක තේරුම් ගන්නවා අනේ මේ වීඩියෝ එක වැඩක් නැහැ. ඉතින් අපි දැන් මේක ප්‍රමෝට් කරන්න ඕනේ. මෙන්න මේක එහෙම්මම නතර කරමු කියලා. නතර කරන වීඩියෝ තමයි දැනටමත් ඔයාට views එන්නේ නැතුව නතර වෙලා තියෙන්නේ. හරි එතකොට දැනට මේ රෑන්ක් වෙලා තියෙන වීඩියෝ. ඉතින් ඒක මේ ලාපාට ඉරට වඩා උඩින් කියන්නේ YouTube එක කියනවා මේ වෙලාවේ ඔයාගෙන් මට views 100ක් ඕනේ කියලා. ඉතින් ඔයාගේ වීඩියෝ එක YouTube එක views 100ක් ඉල්ලද්දි 200ක් දෙනවා. YouTube එක views 200ක් ඉල්ලද්දි ඔයාගේ වීඩියෝ එක views 300ක් දෙනවා. සමහර විට ඊට වඩා වැඩිපුර දෙනවා. අන්න ඉතින් YouTube එක තේරුම් ගන්නවා මෙන්න මේ වීඩියෝ එක සුපිරි වීඩියෝ එකක් කියලා ප්‍රමෝට් කරනවා. අන්න ඒ විදිහට තමයි ඔයාගේ රෑන්ක් වෙච්ච වීඩියෝ වලට views එන්නේ.
හරි දැන් ඉතින් ඔය වැඩේ තේරුණා. දැන් අර රෑන්ක් වෙලා නැති වීඩියෝ ඒ වගේ වැඩක් ගන්න පුළුවන්ද? ඇත්තටම වැඩක් ගන්න පුළුවන්. හැබැයි ඔයා ඒ වීඩියෝ වලට හොඳ උදව්වක් දෙන්න ඕනේ. මොකද දැනටමත් ඔයාට views එන්නේ නැතුව නතර වුණ වීඩියෝ වල මෙන්න මේ නිල් පාට ඉර යන්නේ YouTube එක කියන ගානට වඩා පල්ලෙහෙන්. ඉතින් ඔයා එක වෙලාවක මෙන්න මේ ඉර මෙන්න මෙතන YouTube එක කියන ගානට වඩා වැඩි කරොත් YouTube එක අන්න බලනවා මෙන්න හොඳ වීඩියෝ එක හොඳ වෙලා වීඩියෝ එක මිනිස්සු බලනවා කියලා තව කට්ටියන්ට පෙන්නනවා. ඉතින් තව කට්ටියන්ට පෙන්නනවා කියන්නේ views එනවා. ඔයාගේ watch hours ගැටලුව සම්පූර්ණයෙන්ම නැති කරගන්න මේ වැඩෙන් පුළුවන්. ඉතින් මේ සඳහා ඔයා වීඩියෝ කිහිපයක් තෝරගන්න ඕනේ. මෙන්න මේ සඳහා කොහොමද වීඩියෝ තෝරන්නේ? ඉතින් මේක තෝරද්දී ඔයා දැනගන්න ඕනේ. ඔයා දන්නවනේ ඔයා වීඩියෝ එක හැදුවට පස්සේ ඒක කොච්චර වැදගත්ද? ඒ වුණාට views එන්නේ නැතුව නතර වෙලා තියෙනවනේ. වැදගත් වුණත් views එන්නේ නැතුව නතර වෙච්ච වීඩියෝ තියෙන්නේ. අන්න ඒ වීඩියෝ ගන්න. ඒ වීඩියෝ වල බලන්න CTR එක, ඒ වගේම average view duration එක. මෙන්න මේ දෙක වැඩි වීඩියෝ ඔයා තෝරගන්න. ඊට පස්සේ කරන්නේ මේකේ දැනට තියෙන thumbnail එක පොඩ්ඩක් වෙනස් කරන්න. අලුත් thumbnail එකක් හදන්න. හදලා ඉවරලා ඔයා කරන්න ඕනේ WhatsApp Facebook මෙන්න මේ වගේ ගෲප් වල මෙන්න මේ වීඩියෝ ෂෙයා කරන්න. ඉතින් වීඩියෝ එක ෂෙයා කරනවා කියන්නේ ඔයාට පුළුවන් මේකට වැඩි ඔඩියන්ස් එකක් එකතු කරගන්න. ඉතින් ඒගොල්ලෝ වීඩියෝ එක බලනවා කියන්නේ ඔයාට views එනවා. YouTube එක ඉල්ලන ගානට වඩා වැඩිපුර views ප්‍රමාණයක් ඔයාට මෙතනදී ගන්න පුළුවන්. එතකොට නිකන්ම YouTube එක ඔයාගේ වීඩියෝ එක තව කට්ටියන්ට පෙන්නනවා. ඉතින් ඔයාට පොඩ්ඩයි මහන්සි වෙන්න තියෙන්නේ. ඊට පස්සේ YouTube එක වැඩේ බාර ගන්නවා. ඊට පස්සේ YouTube එක තවත් ඔඩියන්ස් එකට පෙන්නනවා මෙන්න වීඩියෝ එකක් තියෙනවා ඔයාලත් බලන්න කියලා. ඊට පස්සේ ඒගොල්ලෝ බලනවා. ඉතින් YouTube එක නිකම්ම ඔයාගේ අර වීඩියෝ එක ආපහු ප්‍රමෝට් කරන්න පටන් ගන්නවා. ඔන්න තව පොඩ්ඩෙන් අදත් අමතක වෙනවා. මං හැමදාම කියන්න ඉන්නවා වීඩියෝ එකට ලයික් එකක් දාන්න කියලා. ඔන්න අද කියනවා වීඩියෝ එකට ලයික් එකක් දාන්න. වීඩියෝ එක හොඳ නැත්නම් අන්ලයික් කරන්න පුළුවන්. වීඩියෝ එක හොඳයි නම් තවත් යාළුවන්ට බලන්න අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. දැන් තමයි හොඳම දේ කියන්න යන්නේ. කෙනෙකුට හිතෙන්න පුළුවන් අපි කොච්චර views මේ වීඩියෝ වලට ගන්න ඕනද ආපහු රෑන්ක් වෙන්න කියලා. නකලබන් ඔය අපිව තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැද්ද? සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එකෙන් එකත් මෙන්න මේ ඕල් විදියට ප්‍රෙස් කරන්න. නැද්ද අම්මපා? මේ මුදල් ගෙවා ප්‍රචාරය කරන ලත දෙන්නේ වගේ. ඉතින් මේකට ඔයා කරන්න ඕනේ මෙන්න මේ විදියට අර views එන්න නැතුව නතර වෙච්ච වීඩියෝ එකක් ගාවට ගිහිල්ලා දැනට views ඇවිල්ලා තියෙන මට්ටම තමයි මේ තියෙන්නේ. YouTube එකෙන් කියන මට්ටම තමයි මේ තියෙන්නේ. මෙන්න මේ අතර පරතරේ තමයි ඔයා සම්පූර්ණ කරලා දෙන්න ඕනේ. සමහර විට මේක views 10ක් වෙන්න පුළුවන්. views 50ක් වෙන්න පුළුවන්. අන්න ඒ views ගන්න YouTube වීඩියෝ එකට පොඩි help එකක් දෙන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් ඒ වීඩියෝ එකෙන් හැමදාම views ගන්න. මේ විදිහට ඔයා මේ වීඩියෝ එකට උදව් කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් කලින් තිබ්බ රෑන්ක් එක වීඩියෝ එක රෑන්ක් වෙලා තිබ්බ එක වෙනස් වෙනවා. මේක ඔයාට පුළුවන් number 1 රෑන්කින් වලට ආපහු ගේන්නත් ඔයාට මේ වැඩෙන් පුළුවන්. ඉතින් ඔයාට පුළුවන් මේක try කරලා බලන්න. මේ විදිහට පැය 4000 ලේසියෙන්ම සම්පූර්ණ කරගන්න පුළුවන්. පැය 4000 සම්පූර්ණ කරගන්න තවත් ක්‍රම අපේ playlist වල තියෙනවා. ඒව බලන්න පුළුවන්. දුක් දෙන පැය 4000 සම්පූර්ණ කරන හැටි ඔයාට බලන්න පුළුවන් අපේ playlist වල ගියොත්. එහෙනම් පොඩි පණිවිඩ කීපක් තියෙනවා. ඒ ටිකත් අහලම වීඩියෝ එක සමාප්ත කරමු. මෙන්න මෙතන උඩ තියෙන ප්ලේලිස්ට් එක තමයි දුක් දෙන පැය 4000 සම්පූර්ණ කරගන්න ඔයාට උදව් කරන ප්ලේලිස්ට් එක. ඒකත් බලන්න. මෙන්න මේ පල්ලෙහා තියෙන අපි අලුතෙන්ම දාපු වීඩියෝ එක. ඒකත් බලලා අනිවාර්යයෙන්ම මේ වගේ YouTube ගැන ඉගෙන ගන්න කැමති ඔයා අනිවාර්යයෙන්ම subscribe කරලා bell icon එකත් all විදිහට press කරලා set වෙන්න. එහෙනම් අපි අදට ගිහින් එන්න.